හායි, කොහොමද ළමයි ඉතින් ඔයාලට? මං අද ඔයාලට ලස්සන ලස්සන ව්ලොග් එකක් අරගෙන ආවා. මේ තමයි ඉතින් ජපානයේ තියෙන මිදිවත්තක්. මම ගියා ඉතින් මේ මිදිවත්තේ අතන නෑ කොන හෙනවා. මිදි කන්න. අපි බලමු මෙතන මොන වගේ තැනක්ද කියලා. ඇත්තටම මෙතනට ගියාට පස්සේ පිස්සු හැදෙනවා. මේ දවස්වල මෙතන තියෙන්නේ ෂයින් මස්කට් කියලා. ජපානයේ දැනට තියෙන මිලම මිදි එක කියලා තමා කියන්නේ. මේ මිදි එකේ තියෙන විශේෂත්වය තමයි ගොඩාක් පැණි රසයි. ඒ වගේම මේකේ මැද ඇටයක් නැහැ. දැන් අපි සාමාන්‍යයෙන් කන මිදිවල මැද ඇට තියෙනවනේ. මේකේ මිදිවල ඇටයක් නැහැ. ඒ වගේම මේකේ පිට පොත්තත් කන්න පුළුවන් කියලා තමයි කියන්නේ. හරිම රසයි. මෙතෙන්ට ගියාට පස්සේ ළමයි ඇත්තටම පිස්සු හැදෙනවා. බැලූ බැලූ හැම තැනම මිදි පොකුරු. ඒ වගේම මොකක් තෝරගන්නද කියලා හිතාගන්න බැහැ. ඔප්ෂන් දෙකක් තියෙනවා. මෙතනින් යනකොටම මෙයාලා අහනවා එයාලා එතන මිදි කඩලා විකුණනවා. අපෙන් අහනවා ඔයාලා මිදි කඩපු ඒවා ගන්නවද? එහෙම නැත්තම් ඔයාලා තනියම කඩා ගන්නවද කියලා. ඉතින් මං තෝරගත්ත ඔප්ෂන් එක තමා මම තනියම මිදි පොකුරු කඩා ගන්නවා කියලා. එතකොට එයාලගෙන් අපිට කතුරක් සහ කූඩයක් ලැබෙනවා. ඒක අරගෙන ගිහිල්ලා ඉතින් අපිට පුළුවන් කැමති මිදි පොකුරක් කඩා ගන්න. ඊට පස්සේ එයාලා අපිට එතනදි කියලා දෙනවා මේ කොළ පාට මිදි එකේ කහ පැහැයට හුරු ඒවා තමා හොඳටම ඉදිලා තියෙනවා කියන්නේ. ඒක තමා පැණි රසයි කියන්නේ. ඉතින් අපිට කැමති විදියකට මිදි පොකුරු තෝරලා කඩා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් ගියා. ගිහිල්ලා ඉවරලා දැන් මම මේ පිස්සු හැදිලා ඉන්නේ ඇත්තටම. මට මොකක් තෝරගන්නද කියලා හිතා ගන්න බැහැ. ඒ වගේම මෙතන පුළුවන් අපිට මෙතන තියෙනවා ජූස් වර්ග. අපිට කැමති දෙයක් ඕඩර් කරගෙන මෙතන වාඩි වෙන්න හදලා තියෙනවා බෙන්ච් තියෙනවා. ඉතින් මෙතන වාඩි වෙලා අපිට ජූස් බොන්න පුළුවන්. ඒ වගේම පොඩි ළමයි ගොඩක් ආසයි මේ වගේ තැන් වලට. චූටි ළමයි ගොඩක් ඉන්නවා ඇවිල්ලා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදිම මිදි කනවා නම් කන්න පුළුවන්. අපි තෝරලා කඩාගන්න මිදි පොකුර ළමයි අන්තිමට මෙයාලා කිරලා බලලා ඒකට තමා අපි පේ කරන්න ඕන. ඉතින් ලස්සනම දවසක් මං ආසාවෙන්ම හිටපු ඩ්‍රීම් එකක් මේ වගේ තැනකට ඇවිල්ලා තනියම මිදි පොකුරක් කඩා ගන්න තිබුණු ලොකු ඩ්‍රීම් එකක්. අද හැබෑ වුණා. ගොඩාක් ආසයි මිදි කන්න. ඉතින් මං දැන් මේ කඩා ගන්න මිදි පොකුරු වල රස බලනවා. ඒ වගේම ළමයි මේවා ගොඩක් බරයි. අනිත් සාමාන්‍ය මිදි වලට වඩා මං හිතන්නේ මේ පොකුරක කිලෝ එකකට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. එච්චරට බරයි. හරිම රසයි. එහෙනම් බයි බයි. එන්න මාත් එක්ක මිදි කන්න. 6001個2000円ぐらい。はい。ありがとうございます。。